Hello everyone. දැන් hair transplants ලංකාවට අඳුළු දුන්නේ කේශ transplant ආයතනය. දැනට අවුරුදු 12කට විතර උඩදී. ඒ විදිහටම දැන් Sapphire Prime කියලා තුර්කියේ තියෙන අලුත්ම නවීනතම තාක්ෂණය ලංකාවට අඳුළු දෙන්නෙත් අපි. ඒ Sapphire Prime එකෙන් අධික ඝනකමට විශාල ප්‍රදේශයක්, කියන්නේ ලොකු ප්‍රදේශයක් හිටවන්න පුළුවන්. ඒ ස්වභාවිකම පෙනුමක් එනවා. ඉතින් ඒක ඒ තාක්ෂණය තමයි දැන් තුර්කියේ පුරාම පාවිච්චි කරන්නේ Sapphire Prime එක. ඒ තාක්ෂණය දැන් අපි ලංකාවට ගෙන බලපත්‍ර ටික අරගෙන තියෙනවා. බලාපොරොත්තුවක් තියෙනවා ලබන මාසෙ ඉඳලා මේ තාක්ෂණය ලංකාවට අඳුර දෙන්න. එතකොට හුඟක් ස්වභාවික ලස්සන අලංකාර කෙස්කල්මක් ආයේ තෝන අයට ඒ තාක්ෂණය කරගන්න පුළුවන්. දැන් ඒකේ අපේ සාමාන්‍ය මිලට වඩා ටිකක් වැඩි. ඒක ලක්ෂ 3.5ක් විතර වෙනවා. ඉතින් ඒක කරගන්න ඕන අයට ලබන මාසෙ කරගන්න පුළුවන්. හැබැයි අපිට පහුගිය දවස්වල අපි මේ නිවේදනය දුන්නාට පස්සේ කෝල්ස් හුඟක් එන්න පටන් ගත්තා. එකපාරටම අපේ ස්ටෑන්ඩඩ් prices වැඩි කරන්න එපා. මේ කාලෙදී හුඟක් දෙනකොට මේ මුදල අමාරුයි කියලා. ඉතින් අපි ප්‍රයිම් එක නැතුව අපේ normal Sapphire තාක්ෂණයත් අපි පාවිච්චි කරනවා ලබන මාසේ. ඒ ලබන මාසෙට විතරක් අපේ normal price එකටත් කරගන්න පුළුවන්. ඒකත් එක්කම කැමති අයට Sapphire Prime කරගන්නත් පුළුවන්. ඉතින් මිල ගැන ලොකු ප්‍රශ්නයක් කරගන්න එපා. මොකද අපි කාටත් කෙස් හිටව ගන්න අවස්ථාවක් දෙනවා. මොකද කෙස් යන එක ලොකු ගැටලුවක්, මානසික වදයක්. අපි ඒක දන්නවා හොඳටම. ඉතින් කාටත් මේක කරගන්න පුළුවන්. තමන්ගේ හැලුණු මේ තට්ට වෙච්ච හිසට ආයෙත් කෙස් ගන්න පුළුවන්. ඒක බය නැතුව කරගන්න. මිල ගැන ලොකු ප්‍රශ්නයක් කරගන්න එපා. ඒකත් එක්කම අපේ ක්ලයන්ට්ස්ට අපි තව සහනයක් දෙනවා. මේ කෙස් යනවා නම්, කෙස් සින්දු වෙනවා නම්, නානකොට ගැලවෙනවා නම් ඒකට ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය අපි නොමිලේ මාසපතා දෙනවා. ඒක තමයි කෙස් යන එක නවත්තන්න තියෙන හොඳම බෙහෙත. ෆිනෙස්ට්‍රයිඩ් 0.25. ඒක තමන්ටම ගෙන්න ගන්න පුළුවන් රටින්. සාමාන්‍යයෙන් රුපියල් 50000ක් විතර යනවා. ලංකාවේ ගන්නන්න නැහැ තාම. හැබැයි අපි හරහා අපේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයෙන් නොමිලේ මාසපතා ගන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධව තව උපදෙස් ඕන නම් අමතන්න 076 99 65 660 074 360 0671. මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්